සංගීත කතාවට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරමු. අසේනිට වගේම මහේටත් සතුටු වෙන්න වෙද මහත්තයා මොන වගේ කතාවක් ඉදිරියට කියයිද? ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉල්ලීමක් කරනවා. මේ වගේම වීඩියෝස් දිනපතාම බලන්නට කැමැත්තක් ඉතුරු වෙලා තියෙනවනම් එහෙනම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියන කතාව ගැන තමයි මම අද වීඩියෝ එක තුලින්ම ඔයත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් කොහොම වුණත් මට මෙන්න මේ වගේ කතාවක් ඔයත් එක්ක මේ මොහොතේදී කතා කරන්න බලාපොරොත්තුවක් තියෙනවා කියන කතන්දරය ගැන අපිට මේ වීඩියෝ එක හරහාම සාකච්ඡා කරන්නට වෙන සැබෑම කාරණාවක් වෙනවා කියන කතන්දරය ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තුවක් තියාගන්න වෙන්නේ. ඉතින් කොහොම වුණත් මම දැන් මෙන්න මෙහෙම පැහැදිලි කිරීමක් ඔයා හමුවේ තියන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් කවුරුත් මේ ගැන හිතුවවත් නැති දෙයක් කියන එක මම මේ මොහොතේදී මතක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වෙද මහත්තයා මුලින්ම නම් අසේනිට දුක හිතෙන දෙයක් තමයි කිව්වේ. ඇත්තටම වෙද මහත්තයට ෂුව කරන්න බෑලු. වෙද මහත්තයට මහේව සුවපත් කරන්න පුළුවන් කියන එක. හැබැයි ඉතින් උත්සාහයක් විතරයි දාලා බලන්න පුළුවන් කියලා කිව්වේ. හැබැයි ඉතින් මේකත් අසේනිට මේ වෙලාවේ හැටියට ලොකුම ලොකු දෙයක්. මොකද හේතුව එහෙම නැත්තම් Tamante එක ලොකු වේදනාවක් බවට පත් වෙනවා කියන එක අපි හොඳටම තේරුම් ගන්න ඕනි දෙයක් විදියට තමයි මම අද වීඩියෝ එක හරහාම ඔයත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. කොහොම වුණත් ඔයා දන්නවද ඉදිරියට අපි වෙන්න මේ වගේ කාරණාවක් හොඳටම තේරුම් අරගෙන ඉන්න ඕනි කියන කතාව ගැන තමයි අද වීඩියෝ එක හරහා මතක් කරන්නට බලාපොරොත්තුවක් තියාගන්න කියන කතාව අද වීඩියෝ එක තුලින්ම සිහිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා දන්නවද දැන් මම මෙන්න මේ කතාව මේ විදියට ඔයත් එක්ක කතා කරන්න තමයි ලොකු උත්සාහයක් දරන්නේ කියන කතාව ගැන මට මෙතනදී ඔයාව දැනුවත් කරන්න පුළුවන් කමක් තියෙනවා. ඇත්තටම වෙද මහත්තයා දැන් ප්‍රතිකාර කටයුතු කීප දිනක් කරලා කියන්නේ ඇත්තටම මහේට තවත් ස්ථීර විදියටම කියන්න පුළුවන් වෙනවා Tamanට අනිවාර්යෙන්ම හොඳ කරගන්න පුළුවන් කියන එක. මහි මේ වෙද්දි පෙන්නලා තියෙන දේවල් අනුව ඉදිරියේදී අවංකවම කියනෝ නම් මහේට නිට්ටාවටම සුව කරන්න පුළුවන් කියන විශ්වාසය Tamanට මේ වෙද්දි ඇවිත් තියෙනවා කියන එක වෙද මහත්තයා කියන්න නියමිතයි. ඒ වෙද මහත්තයා කියන්න වෙන කාටවත් නෙවෙයි අසේනිට. ඉතින් මහිටත් මේක හොඳින්ම සවන්ට ඇහෙනවා. ඉතින් Tamanටත් වඩා අසේන්ට තමයි විශ්වාසය තිබුණේ. ඒ වගේම අසේනේ තමයි Tamanට පොරොන්දු වුණේ තමන්ගේ කටහඬ හදලා දෙනවා කියලා. ඉතින් වෙද මහත්තයා හොයනගේ ප්‍රතිඵලයකුත් එතනින්ම තියෙනවා. ඉතින් ඇත්තටම අසේන්ට විතරක් නෙවෙයි මහිටත් මේක ලොකු සතුටට කාරණාවක් කියන දේ ගැන මතක් කළ යුතුයි.